Hi, Bowen, sir. Hi, Bowen. Hi, Bowen, sir. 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 Teacher, the moon on the DNA. I go on the teacher. That in the teacher. Sir. Sir. Sir, my head on the dam of Ahinawa. Oh, sir, video on the run of the color. Sir, my head at the Hinawa. Sir, my head at the Hinawa. Sir, my head at the Hinawa. Sir, hit up by young girl, go by him. Never hit an answer. Sir, I know, sir. Sir, Anuyata Pratamaka Sankhya Yuga. Okay, Anuyata. Hi, Chuta, I am the Mangwala, Tasna, and Osta, Dina, the Tanset, and Hadagrande, Vinemi, Ucha, Yogi, Nil. Hi, Mamuka, Tasna, and Osta, and Dina, me, Yasat Mahima, Eva Gime, Gurwane, if you put any Gurwane, eh? It is a send it to Eterami, Pantia, the Rubiera, Kudak, if you put on the Gatto, it must say, Gurwane. Api Pantia Patragaramu, Natanapi, Saman in theatre, Utai Panti is the Hagarin Yamu, Amitani, Ara Tetra Bada, Mati, the Sabe, Guruan in a Giribu Tama University in it, Isabi Pantia, Saman in theatre, Kareganyam, Pepper, Hi. Itapota Api, Isa Kamura Tasna Navastava Dinan, Api Isa Tikutagi, Damatma, Medicatu Padma, Katakala, Api. If I may, the book was stuck or Sandra to Banguna, it take a Kalim party, Sadaka Nakar in a party, Buddha, Hudai, Wala, Lassan, Kriakar, Kama, Manduna, Karanakila, Hudai, Kriakar, Kama, Lassan, Kerala, part of Kerala, Sadi, Varadaguna, Mangura, Kagiganama, Hare, Poma, given to me, even a very good name, Yal Lassan, a part of Salvi, the high pit in Sankhya, it was the high pit in Sankhya. Yes, Sankhya Lassan, the particle, 70 will be the last center, you have my other. Several very boom people here today, Mangura Kalavagan, who the main, the very last center, Lapuna, Mangitan, Eking Walla, Luku, Abu, the Clavin Heavy, the high middle Sankhya, Ivagima, Ivasi, Pahim Bidden Sankhya, Ivasi, Ivasi, Sankhya, Putanandra, the Mumma, the Gila, Mangitan, particle, I must say. Look over the living at the Sankhya, you have Valano Agila to come in. You are with Udur Kalana, Rakari, Mother. Hi. You can pin and not take a nil. Mother, yeah, hi. It's a good Gisabi, Tava, Tamatma, I got two part of Putai Hatakala, Mama Shashkin Dana, it all put on a day, Gisati Katagu, Padama, Apachutak, Mataka Ganapu. Minimum part of the way to get up in his happy attack. Minimum part
උතලගේ මෙන්න මේ පාඩම තමයි අපිට ගීසතියේ කතා කරේ අපි සල් රේඛීය තල රූප කියන පාඩය. තේරුණාද? හරි. එතකොට සල් රේඛීය තල රූප කියන්නේ මොනවද කියලා අපි කතා කළා. විශේෂයෙන් සම්මුත ඊට පස්සේ විවෘත තල රූප ගැන අපි කතා කළා. ඊට පස්සේ උතලගේ සම්මුත කියන්නේ මොනවද විවෘත කියන්නේ මොනවද කියලා අපි කතා කළා. ඊට පස්සේ මෙන්න මෙතන තමයි අපි වැදගත්ම තැන චතුරාස්ත්‍ර වර්ග අපි කීපයක් කතා කළා පුතල සමචතුරාස්ත්‍ර මේ ඔක්කොම ඇඳලා තිබුණා ත්‍රිකෝණාස්ත්‍ර අපි ඇඳලා ගැටලුවක් නැහැ ත්‍රිපීසියම අපි ඇඳලා ඊට පස්සේ සමාන්තරාස්ත්‍රය අපි ඇඳලා ඊට පස්සේ මොකද රොම්බසේ මේ ඔක්කොම අපි ඇඳලා ලස්සනට මේ වැඩ ටික ඉස්සරහට කරගෙන ගියා විශේෂයෙන් පුතල මතක තියාගන්න ඕනේ එක් එක් තල රූපයේ තියෙන ලක්ෂණ මොනවද රොම්බසේ කියන්නේ මොකේදද සමාන්තරාස්ත්‍රය කියන්නේ මොකේදද ත්‍රිපීසියම කියන්නේ මොකේදද ඒ ලක්ෂණ උතර මතක තියාගන්න ඕනේ ගානක් හදන්න ගියාට පස්සේ එහෙමද රයිට් අදත් වෙනම ලස්සන ක්‍රියාකාරකමක් කරා හරිද ගණිතේ නේද ගණිතේ කියලා ගණන් හදනවා විතරක් නෙමෙයි අපිට ක්‍රියාකාරකම් ගොඩක් තියෙනවා කරන්න ඇයි එහෙම ක්‍රියාකාරකම් කරන්නේ උතල මේව මුදවට මතකේ තියාගන්න ඕනේ මතකේ තියාගන්න ඕන නිසා තමයි මේ ක්‍රියාකාරකම් අපි ඔක්කොම කරන්නේ එතකොට අදත් ඒ වගේ ලස්සන ක්‍රියාකාරකමක් තියෙනවා තේරුණාද රයිට් හොඳට බලාගන්න පුතාල අභ්‍යාස අංක අපි දෙකට ආද යනවා ක්‍රියාකාරකම් මෙන්න මෙතන තියෙන මකුතර ක්‍රියාකාරකම් මෙන්න මේකයි දෙකට ආවට පස්සේ මම කියන්නම් කොහොමද කරන්නේ කියලා එතකොට අපි මෙන්න මේ ක්‍රියාකාරකම් අද කරනවා මේ අභ්‍යාස අපි කරගෙන යනවා මුතරගෙන එහෙමයි පහත දැක්වෙන එක් එක් රූපය නම් කරන්න කියලා කියනවා එතකොට නම් කරන්න මෙන්න මෙතන අක්ෂරේසර් දාලා තිනවා ඒ මුතල රූපේ නම් මොකද්ද කියලා ලියනවා B රූපේ නම් මොකද්ද කියලා ලියනවා C රූපේ නම් මොකද්ද කියලා ලියනවා තේරුණා රයිට් හරියා මෙන්න ඒ රූපය ඒක නම් නේ C නේද ගැටුවක් ඇත්තෙම නෑ බැලු බැලමඩ පුතලාට කියන්න පුළුවන් පුතලාගේ A කියලා කියන්නේ මොකද්ද ඍජු කෝණ ආශ්‍රයක් මොකද A කියලා කියන්නේ ඍජු කෝණ ආශ්‍රයක් එතකොට පුතලාට ගැටුවක් නෑ A කියන්ට අපි ලියාගන්නේ මොකද්ද ඍජු කෝණ ආශ්‍රය මොකද අපි ලියාගන්නේ ඍජු කෝණ ආශ්‍රය ඒ කියලා කියන්නේ මොකද්ද ඍජු කෝණ ආශ්‍රය ආරජනාවක් නැහෙනි හරි ප්‍රශ්න ඇති වුණොත් අහන්න අවස්ථාවක් දෙන්න ඈ රයිට් B මේකෙත් පුතාලට පේනවා මේකම පුංචි වෙලා අනිත් පැත්තට හැරෙලා තියෙන්නේ මේකම පුංචි වෙලා අනිත් පැත්තට හැරෙලා තියෙන්නේ එහෙනම් මේකත් අපි කියන්නේ මොකද්ද ඍජු කෝණ ආශ්‍රයම තමයි B කියලා කියන්නේ මොකද්ද ඍජු කෝණ ආශ්‍රයම තමයි B ඍජු කෝණ ආශ්‍රය ඒ ඍජු කෝණ ආශ්‍රය B මොකද ඔයාලා කියන්නේ ඍජු කෝණ ආශ්‍රය ඊට පස්සේ C රූපය අන්න C රූපය දැන් මේකේ ඔයාලට පුංචි ගැටලුවක් එනවා ඇයි ගැටලුව මෙන්න මේ ගැටලුව එනවා සර් මේක සමාන්තර ආශ්‍රයක්ද රොම්බසයක්ද සමාන්තර ආශ්‍රයක්ද රොම්බසයක්ද හරියට හොයන්න ඕනේ මේක සමාන්තර ආශ්‍රයක්ද රොම්බසයක්ද අන්න පුතාලා ගැටලුවක් එනවා තේරුණාද හරි අපි මේ මම චැට් බොක්ස් එක ඕන් කරනවා චැට් බොක්ස් එක ඕන් කරනවා මම අපි දාමු බලන්න මේක සමාන්තර ආශ්‍රයද රොම්බසයක්ද කියලා බලන්න මේ තියෙන පුතාලගේ C කියන රූපය මොකද්ද දැන් ඇත්තම ඍජු කෝණ ආශ්‍රයක් වෙන්නේ නැහැ නේ සමචතුරාස්ත්‍රයක් වෙන්නේ නැහැ නේ ඔක්කොම අයින් කරන්න පුළුවන් ත්‍රිපීසියමක් වෙන්නේ නැහැ නේ ඕක අඳුර ගන්න තියෙන පුතාලට රොම්බසයක්ද නැත්තම් සමාන්තර ආශ්‍රයක්ද කියන එක විතරයි බලමු අපි උත්තර දානවා හොඳයි අන්න උත්තර දෙකම දානවා රොම්බසයක් දානවා සමාන්තර ආශ්‍රයක් දානවා උත්තර දෙකම දානවා ගොඩක් අය උත්තරේ එවනවා පුතේ හොඳයි හොඳයි හැබැයි එතන දෙකම තියෙනවා රොම්බසයක් තියෙනවා සමාන්තර ආශ්‍රයක් තියෙනවා ඒ කියන්නේ උතාලට ඔව් රොම්බසයේ සමාන්තර ආශ්‍රය දෙකම තියෙනවා හැබැයි ගොඩක් හරි පුතේ හරි හරි ගොඩක් අය දාන්නේ හැබැයි ගොඩක් අය දාන්නේ හැබැයි රොම්බසයේ කියන උත්තරේ ගොඩක් අය දාන්නේ රොම්බසයේ කියන උත්තරේ එතකොට ඇත්තම මේක රොම්බසයක්ද සමාන්තර ආශ්‍රයක්ද කියලා අපි හොයන්න ඕන ඒක හොයාගන්නේ මෙන්න මෙහෙමයි උතාල මුදල බලාගන්න කොට එක රයිට් මම ඒක උතාල චුට්ටක් පැහැදිලි කරලා දීලා ඉන්නම් මේක ඇත්තම සමාන්තර ආශ්‍රයක්ද රොම්බසයක්ද කියලා දැන් අපි දරුවනේ සමාන්තර ආශ්‍රයක් කියලා කිව්වේ මෙන්න මේ වගේ ගන්නේ මෙන්න මේ වගේ එකක් තමයි සමාන්තර ආශ්‍රයක් කියන්නේ. ඒක ඔයාලගේ ඇසර මේකත් ඒ වගේනේ. ඔව්. මේකත් ඒ වගේම තමයි. හැබැයි රොම්බසේ කියලා කිව්වේ මෙන්න මේ වගේ එකක්. රොම්බසේ කියලා කිව්වේ පුතාලගේ මෙන්න මේ වගේ රූපයක්.
එතකොට රොම්බසේ තියෙන විශේෂත්වය තමයි මේ පාද හතරම දිගින් සමානයි. දැන් බලන්න පුතලට ඔය සර පොඩු කඩදාසියක ඇඳලා තියෙන ද බලන්න මේ පැත්තට පුතලගේ පොඩු තුනක් යනවා අනිත් පැත්තට තියෙන කීයද පොඩු තුනයි. ඒ කියන්නේ මේ පාදයයි මේ පාදයයි මේ පාදයයි මේ පාදයයි දිගින් සමානයි. මං කෙටිය පුතලට කිව්වා මතක තියාගන්න විදියක් කොහොමද සමචතුරස්‍රයේ චුට්ටක් පහින් ගියවල් පස්සේ මොකද වෙන්නේ? රොම්බසයක් හැදෙනවා. එතකොට දැන් පුතාලා දන්නවා මේකේ පාද හතරම දිගින් මොකද වෙලා තියෙන්නේ? සමාන වෙලා තියෙනවා. පාද හතරම දිගින් සමාන හින්දා මේකට අපි සමාන්තර ආශ්‍රය කියලා කියන්න බෑ. මොකද වඩා සුසුන මොකද අපි කියන්නේ? රොම්බසය. මොකද අපි කියන්නේ? රොම්බසය. වඩා සුසුන මොකද අපි කියන්නේ? රොම්බසය. මේකට සමාන්තර ආශ්‍රයත් හරියි. සමාන්තර ආශ්‍රය අක්ෂරයක් මේක තියෙනවා. හැබැයි වඩා සුසුන මොකද අපි කියන්නේ? රොම්බසය. සර් එහෙමයි කියලා දුන්නේ. වඩා සුසුම තමයි හොඳ. එහෙනම් මොකද අපි ලියාගන්නේ? සී රොම්බසය. මොකද අපි ලියාගන්නේ? රොම්බසය. ඊට පස්සේ පුතාලගේ D රූපය. මේ තියෙන D රූපය. ගොඩක් යාළුවෝ හොඳයි නේද? මෙන්න පුතාලගේ D කියන රූපය. මේ තියෙන D රූපය. මේක පුතාලා බැලුව බැලමට පේනවා. මෙන්න මේ පාදයයි දෙන්නා ඔහොම දිගට යන. ඒක හින්දා අපි අන්නේ වගේ රූපයකට මොකද කියන නම ත්‍රපීසියම මොකද අපි කියන්නේ ත්‍රපීසියම එහෙනම් D කියලා කියන්නේ මොකද්ද ත්‍රපීසියම D කියලා කියන්නේ මොකද්ද ත්‍රපීසියම පැහැදිලිද right ඊළඟට පුතාලගේ E කියන රූපය එතකොට E කියන රූපේ මෙන්න මේ රේඛාවයි මෙන්න මේ රේඛාවයි සමාන පරතරයකින් ඔහොම දිගට ගමන් කරගෙන යනවා අන්න සමාන පරතරයකින් යන හින්දා මේකත් මොකද අපි කියන්නේ ත්‍රපීසියම පදි කියලා කියන්නේ ත්‍රපීසියම හොඳට පැහැදිලිව නවුල අසන ලියා ගන්න. පැහැදිලිද? right. ඊට පස්සේ පුතාලගේ F රූපය. F රූපේ මේ පැතර ගණන් කරලා කොටු 1යි 2යි 3යි 4ක් වෙනවා. මේ පැතර ගණන් කරලා කියන කොටු 1යි 2යි 3යි. එතකොට මේක රොම්බසයක් වෙන්නේ නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ මේක සමාන්තර ආශ්‍රය. මොකද අපි කියන්නේ සමාන්තර ආශ්‍රය. F රූපේ මොකද අපි කියන්නේ සමාන්තර ආශ්‍රය විභාග දුවා ඒවා තෝරන්න එනවා. තෝරන්න එනවා පුතා හරියට තෝරගන්න ඕනේ. ඒතර මේවා හොඳට මතකේ තියාගන්න ඕනේ. පැහැදිලිද? right. G රූපය. G රූපේ නම් පුතලා කියන්නේ වක් නැහැනේ. ඒකත් මෙන්න මේ රේඛාවයි සමාන පරතරයකින් දිගට ඔහොම ගමන් කරගෙන යනවා. ඒකෙන් හින්දා මේකත් මොකද අපි කියන්නේ ත්‍රපීසියම. මොකද අපි කියන්නේ ත්‍රපීසියම. මුදල පැහැදිලිව තියෙනවනේ මොකද අපි කියන්නේ ත්‍රපීසියම. පැහැදිලිද? right. ඊට පස්සේ පුතාලගේ එස් රූපේ නම් පුතාලා දන්නවා එස් රූපේ යටුවක් නැහැ. වැස්සේ නිසා වෙන්නේ නැති කාටවත් බාධාක් වුණා කියලා නෑ නේද? එතකොට පුතාලා උත්තර විශේෂයෙන් මතක තියාගන්න ඕන දරුවනේ. පුතාලට ගැටලුවට එන්නේ ඔය සමාන්තර ආශ්‍රය, රොම්බසය, ත්‍රපීසියම ඔය තුන විතරනේ ගැටලුවට එන්නේ. අනිත් ඒවා අතර පුතාලගේ ගැටලුවක් වෙන්නේ නෑ. ඒ නිසා පුතාලා හොඳට මතක තියාගන්න ඕනේ අපිව කතා කරන ත්‍රපීසියම,
ट्रोम्बस ये इधर पास से समांतराष्ट्रीय एरिया मध्य एरिया का तो हम अभी रहती समुद्रराष्ट्रीय त्रिकोणराष्ट्रीय त्रिकोणीय मध्य एरिया का तो उस दावा क्या है वो बेल्ट बेल्ट तो करके यान दे तेरे मादे राइट होता है इधर पास तो ना भी आना हम उधर आगे ये लगे क्रियाकार का मन तेरे मादे उतना लास्� सेव कम यहाँ किया देना हाँ तो ये भी दिन में कराने होंगे ये का किराने पार्ट वैसा हो गयी ये का असल में कराने दुबारा बैठा मुझे रहा है क्या मैंने बोला तो कुछ बोला किन्हों आप किन्हों का दावा कुछ बोला गांडे पहाड़ दी है कि मोस्टरे उपहार दोनों आगा एक के तल रूप है एक के बार में जो दावा पार्ट कराने इससे लाम उन्हें कहाँ पार्ट आरेगी ने कहाँ पार्ट पेंसिल आरेगी ने उताला मिन्ना में तेरा तीने पुत्र आगे त्रिकोण याक ने मित्रा त्रिकोण याक तीनों मित्रा त्रिकोण याक तीन सर में कहाँ पार्ट इन बोले अत्यंत में उन्हें कहाँ पार्ट गाल तीने सर उन्होंने कहाँ पार्ट गापु एक आप इम्पीरियल मुकादे त्रिकोण याक कहाँ पार्टी मैं कोमदे जम्मे कभी कैटरविंड है पार्ट पेंसिल आ रही है ना थादी ये हिमगान ने लावट लस्सन है उताला में इन्हें कहाँ पार्ट अवस्था देखी है मनोदा बियान ने कहाँ पार्ट गाला लस्सन पार्ट कर गाना है तो बोला कहाँ पार्टी पेन्ना ने मनोवादे त्रिकोण है कहाँ पार्टी पेन्ना ने मनोवादे त्रिकोण है तो बोला मेक गाने कहाँ पार्टी मेक गाने कुताल कहाँ पार्टी लस्सन में डे करके नहीं आनो है पहले दे राइट ඊට පස්සේ පුතාලා දන්නවා රතු පාට රතු පාට අරගෙන මෙන්න මේක ඔය ඉස්සර ගන්න මෙන්න මේ කෑල්ලයි මෙන්න මේ කෑල්ලයි මෙන්න මේ කෑල්ලයි රතු පාටින් ලස්සනට ගන්න එතකොට දැන් පාට දැන්සලා නැත්තම් පුතාලා ලියා ගන්න මෙතන රතු කියලා ලියා ගන්න එතකොට හරි එතකොට මේ තියෙන මොනවද ත්‍රපීසියම් දෙකක් මොනා තියෙන්නේ ත්‍රපීසියම් දෙකක් තියෙන්නේ එතකොට මේකේ ගන්නේ රතු මේකේ ගන්නේ රතු එතකොට ත්‍රපීසියම් දෙක හරි හරිද රයිට් එතකොට මේකේ කහ ගෑවා මේකේ කහ ගෑවා ඒවා මොනවද ත්‍රිකෝණ මේ තියෙන්නේ ත්‍රපීසියම මෙතන තියෙන්නේ ත්‍රපීසියම ඒ දෙකේ මොනවද ගන්න පුතාලා රතු හරිද රයිට් ඊළඟට හරිද රයිට් එතකොට ඔන්න පුතාලා මේකේයි මේකේ මොන පාටද ගානේ රතු පාටින් ගාපුවා මොනවද අපි කියන්නේ ත්‍රපීසියම රතු පාටින් ගාලා තියෙන මොනවද ත්‍රපීසියම හැදෙද රයිට් ඊළඟ පුතාලා තව පාටක් ගන්නවා අපි කොළ පාට වගේ ගමුකෝ ලාකොළ පාට වගේ නම් හොඳයි මෙන්න මේකේ ගන්නවා පුතාලා ලාකොළ පාට සර චුටා ගාදින් මේකේ ගන්නවා ලාකොළ පාට ඒව මොනවද අපි කියන්නේ ලාකොළ පාටින් ගාපුවා මොනවද නැත්නම් කොළ පාටින් ගාපුවා මොනවද या पुत्र दान ना होना वादे समांतर राष्ट्र मतलब क्या ने समांतर राष्ट्र तो बोला मेके तीने लाखोल पार्ट है ये वाला दाबी क्या ने समांतर राष्ट्र उधर बेहतरीन बात ये नोने सर एक आयु में पार्ट करना पिन्ना नहीं ये बात से पुत्र लड़े तब पुत्र लग पार्ट करना आप इतने को पुत्र लग अच्छा किया දම් පාඩ ගන්න පුළුවන් ඕනම් දුපුර පාඩ වගේ ගන්න පුළුවන් දුපුර පාඩ ගත්තා කියලා හිතමුකෝ දුමුර පාඩ අරගෙන මෙන්න මේකේ පුතාලා ගන්නවා මෙන්න මේකේ එක මොකද අපි කියන්නේ සමචතුරාස්ත්‍රය මොනවද අපි කියන්නේ සමචතුරාස්ත්‍රය තව වතාවක් මතක් කරලා දෙන්නම් මුදවල බලන්න පුතාලා ඉස්සෙල්ලාම කහ පාට ගෑවා මොනවද අපි ඒවට කියන්නේ ත්‍රිකෝණ රතු පාට ගෑවා ඒවට මොනවද අපි කියන්නේ ත්‍රපීසියම කොළ පාට ගෑවා ඒවට මොකද අපි කියන්නේ සමාන්තර රාශ්‍ර ඊට පස්සේ දුමුර පාට ගෑවා ඒකට මොකද අපි කියන්නේ සමචතුරාස්ත්‍රය ඔන්න ලස්සනට දැන් පාට කරලා හදා ගන්නවා අන්නේ විදියට වාඩ ලස්සන කරන්න පුළුවන් ක්‍රියාකාරකමක් තමයි සර් ඔය දුන්නේ එතකොට ඔන්න ඔය විදියට ලස්සන පාට කරලා මුතර මේක ඉදිදී හදා ගන්න පුළුවන් වෙයි කලබල වෙලා පාට ඔක්කොම ගාලා කැට කර ගන්න එපා
lassana ta pilivada bohoma pilivada meka putala karanno ehadida right eth ekama pahalin putala ida tiyenawa taw punchi wadak tiyenawa apita karanna pahalin api naththam putala me roopa passe andura ganna beri wenawa monawada kiyala ekinda sir ekak kiyala denna kohomada karanne kiyala ඉස්සෙල්ලාම ලියා ගන්නවා පහලින් පහල පුතලා ඉඳ තියෙනවා පහලින් එහෙම ලියා ගන්නවා උදේ බලා ගන්න පහලින් ලියා ගන්නවා මේ වගේ ඉස්සෙල්ලාම අපි ලියා ගන්නවා කහ කියලා මොකද අපි ලියා ගන්නේ කහ එතකොට මේ මොකද මේ පාට තමයි සර් දෙන්නේ තේරුණාද නැත්නම් පස්සේ අඳුර ගන්න බැරි වෙයි තේරුණාද පහලින් ලියා ගන්නවා කහ කහ පාට කියලා ලිව්වත් කමන්නේ කහ පාට එතකොට කහ පාටින් මොකද්ද පෙන්වන්න රූප අහපාඩින් පෙන්න රූපය මොකද්ද ත්‍රිකෝණ එහෙනම් මෙතනින් අපි ලියා ගන්නවා මොකද්ද ත්‍රිකෝණ පහලින් ලියන්නේ ඒ රූපයට පහලින් ලියන්නේ අහපාඩ මොනවද තියෙන්නේ ත්‍රිකෝණ ඊට පස්සේ රතු පාට බැලු බැලම තේරෙන්න ඕනේ රතු පාට පුතලගේ මොනවද තියෙන්නේ ත්‍රපීසියම රතු පාට මොනවද තියෙන්නේ ත්‍රපීසියම ලස්සන ලියා ගන්න ඕනේ අහපාඩ තියෙන්නේ ත්‍රිකෝණය රතු පාටේ නේ මොනවද ත්‍රපීසියම ඊට පස්සේ කොළ පාට කොළ පාට බැලුවාට පස්සේ පුතලට තේරෙනවා කොළ පාට තියෙන්නේ මොනවද සමාන්තර රාශ්‍ර මොනවද තියෙන්නේ සමාන්තර රාශ්‍ර අකුරු හරියට ලියන්න ඕනේ සමාන්තර රාශ්‍ර ඊට පස්සේ දුමුරු පාට දුමුරු පාට පුතලට පේනවා දුමුරු පාට තියෙන්නේ මොනවද සමචතුරස්‍රය මොකක්ද තියෙන්නේ සමචතුරස්‍රය ඔන්න පාට වලින් මතක තියා ගන්නා විදිය දැන් පුතාලා දන්නවද විභාගෙදී මේ පාටනි තමයි පුතාලට බැවිලා පේන්න ගන්නෙ කහ පාටින් පේනවා මොනවද ත්‍රිකෝණ පාඩ කරපුවා මතක් වෙයි රතු පාටින් පේනවා මොනවද ත්‍රපීසියම කොළ පාටින් පේනවා සමාන්තරාශ්‍රය දුමුරු පාටින් පේනවා මොනවද සමචතුරාශ්‍රය ඔන්නෝයි පුතාලට ඔයගේ පාඩ කරලා ලස්සනට හදාගන්න කියලා කිව්වා තේරුණාද ඇර අනිවාර්යෙන් පුතාලා පහලින් මේ ටික ලියන්න ඕනේ නැත්නම් පුතාලට හොයාගන්න බැරි වෙයි මොනවද මේ රූප කියලා ඒක නිසා කහ පාට ත්‍රිකෝණයේ තියෙනවා රතු පාට ත්‍රපීසියම කියනවා කොළ පාට සමාන්තරාශ්‍රය තියෙනවා දුමුරු පාට සමචතුරාශ්‍රය තියෙනවා ලස්සනට පාඩ කරලා හදා එහෙම ගන්න ලාබට ලස්සනට පිළිවෙලට ගාගත්තා දැන් ඔන්නෝග තමයි පුතලට නිරදි කරන්න දෙන ක්‍රියාකාරය තේරුණාද හරි දැන් මට කියන්න ඕනේ පුතලාගේ මේ පාඩමේ සර් මේ කතා කරපු පාඩමේ කොහේ හරි පුතලාට ගැටලුවක් අමාරුතාවක් තියෙනවා නම් දැන් කියන්න පුළුවන් තේරුණාද සර් මට මෙන්න මෙතන ගැටලුවක් තියෙනවා අන්න ඒ වගේ ඕන ප්‍රශ්නයක් මේකක් දැන් කියන්න පුළුවන් තේරුණාද රයිට් එතකොට ඒ පාඩම අපි එතනින් අවසන් කරලා ඊළඟ පාඩමට යනවා මම පුතලගේ පුතලන අවස්ථාවක් දෙන්නම් කාට හරි ගැටලුවක් අමාරුතාවක් තියෙනවා නම් අහන්න අහන්න බලන්න ඒ වගේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මේ පාඩේ මොනවාරි සමාන්තරාශ්‍රය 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 කියලා දෙනවද ළමයි සර් නිබන්ධනේ ඉන්න තියෙනවනේ හරි කලින් නිබන්ධනේ තමයි ලස්සනට මේ වගේ පාඩ ගාලා හරි ගස්ස ගන්න ඕනේ හරිද රූප විකල්පය ඔකේ කේඩි ලියා ගන්න පුළුවන් කියලා දෙනවද සර් හොඳට තේරුණා නේද කියන්නුනේ අමාත්‍යාශ්‍රය අපිසමයි අමාරු හේතු කියලා දෙනවෝ සර් පේපර් ගන්නවද? සර්
මේ සමාන්තර ආශ්‍රයයි අමාර්ගයද කියලා දෙන්නකෝ. ආරයි අහගන්නකෝ. ආරයි දැන් ඔන්න වායු කියන ප්‍රශ්න ටික මේකයි. අහගන්නකෝ. දැන් ඔන්න උදාර ප්‍රශ්නයක් තියෙනවා මෙන්න මෙහෙම. හරි මේ විදිහට අපි කියනවා මෙහෙලා තින්නේ නේද? අහ පාට රතු පාට කොළ පාට දුම් පාට ඒ ටික ත්‍රිකෝණය ත්‍රපීසියම සමාන්තර ආශ්‍රය සමාන්තර ආශ්‍රය. දැන් ඔය ටික ලියන්නේ කොහේද කියලා නේ ගැටලුව ආවේ ඔයාලට. සර්වේ දීලා තියෙන පුතලට දීලා තියෙන නිබන්ධනේ ගෲප් එකට දානවා පුතලා මුද්‍රණය කරලා හදා ගන්න ඕනේ. අන්නේ මුද්‍රණය කරලා හදා ගත්තට පස්සේ තමයි ඕක හැමේ කෙනාම ලියන්නේ. ඊට පස්සේ තව යාළුවෙක් අහනවා එහුණාට සර් ත්‍රපීසියමයි සමාන්තර ආශ්‍රයයි රොම්බසය ඔයතුන් දැන් පුතලට ගැටලුවට තියෙන අඳුරගන්නේ කොහොමද කියලා අහගන්නකෝ. ඒ ගිය සතිය ඉන්නකෝ නැති යාළුවෝ වෙන්න කි. ඒකයි මේ ප්‍රශ්නේ ආවේ. නැත්නම් සර් ගිය සතිය ඔක්කොම ලියන්නවා ඒ රූපසරහන් ටික. දැන් මෙන්න මේ වගේ. හරිද? මේ වගේ මුද්‍ර බලා ගන්න මේක මේ කතාව මුද්‍ර පුතාලා තේරුම් කර ගන්න ඕනේ. දැන් මේ රූපයේ අපි කියන්නේ මෙන්න මේ පාදය දිගටම යනවා. මේ පාදය දිගටම යනවා. ඒ කියන්නේ ඒ රේඛා දෙක අතර පතරයේ දිගටම සමානයි. මේ රේඛා දෙකත් එහෙමයි. මේ රේඛා දෙකත් මේකත් මෙහේ දිගටම යනවා. මේ රේඛාවත් මෙහේ දිගටම යනවා. එතකොට අපි මේක අඳුරගන්නේ මේ රේඛා දෙක අතර පතරයේ දිගටම තියෙනවා. මේ රේඛා දෙක අතර පතරය දිගටම තියෙනවා. අන්නේ වගේ තියෙන රූප මොනවාද අපි කියන්නේ සමාන්තර ආශ්‍රය කියලා කියන්නේ. ඊළඟට මේ කෙනෙකු තරගේ අනිරූපේ මං ගත්තේ. අනිරූපේ මේක ගත්තා. මෙන්න මේක අනිරූපේ ගත්තේ. උන්ටලගේ මේ වගේ රූපය. දැන් මේ වගේ රූපයකට අපි කියන නම තමයි මොකද්ද? ත්‍රපීසියම කියලා කියන්නේ. ත්‍රපීසියමේ විශේෂ ලක්ෂණය තමයි පුතාගේ මේ රේඛාවයි විතරයි සමාන පතරයකින් පිහිටන්නේ. තේරුණාද? එතකොට මේ රේඛාව මෙහි දිගටම යනවා මේ රේඛාව මෙහි දිගටම යනවා. ඒ දෙන්නා ලං වෙන්නේත් නැහැ, ඈත් වෙන්නේත් නැහැ. අන්නේ වගේ මේ රේඛා දෙක දිගටම යන රූප මොනවද අපි කියන්නේ? ත්‍රපීසියම කියලා කියනවා. ත්‍රපීසියම අඳුරගන්නේ කොහොමද පුතාලා? රේඛා දෙකක් අතර පතරයේ දිගටම සමාන වෙලා තියෙනවා. රේඛා දෙකක් අතර පතරයේ දිගටම සමාන වෙලා තියෙනවා. ඊට පස්සේ රොම්බසේ ණනික රොම්බසේ නම් ලේසි පුතේ. රොම්බසේ කියන ලොක් නැහැ කාටවත්. රොම්බසේ කියන්නේ මෙන්න මේ වගේ එකක්. අහගන්නකෝ. සමාන්තර ආශ්‍රයක්ම තමයි. හරිද? සමාන්තර ආශ්‍රයක්ම තමයි. හැබැයි සමාන්තර ආශ්‍රයට වඩා රොම්බසේ තියෙන විශේෂ ලක්ෂණය තමයි පාද හතරම දිගින් සමානයි. අර සමාන්තර ආශ්‍රයෙම පාද හතරම දිගින් සමානයි. ඒ කියන්නේ මේකයි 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 පාද හතරම දිගින් සමාන වෙලා තියෙනවා. සහ තව දෙයක් තියෙනවා. එතකොට මේ පාදයයි අතර පතරේ දිගටම සමානයි. අනිත් පැත්තට මේ පාදයේ අතර පතරේ දිගටම සමානයි. අන්නේ වගේ රූප තමයි මොකද අපි කියන්නේ රොම්බසයක් කියන උදාහරණයක් විදිහට සර් කිව්වේ මතක තියාගන්න නම් පුතාලට මෙන්න මේක සමචතුරස්‍රයක්. මේක මොකද අපි කියන්නේ සමචතුරස්‍රයක්. සමචතුරස්‍රයේ චුට්ටක් දුවගෙන දුවගෙන ගිහිල්ලා චුට්ටක් පයින් ගහනවා මේ පැත්තට. එතකොට මේක ඇදෙනවා. ඇදෙන්නේ හැබැයි මොකක් වගේද? රොම්බසයක් වගේ තමයි ඇදෙන්නේ. අන්න ඒකයි මේක හොයාගන්න තියෙන ක්‍රමය. එතකොට රොම්බසයක් නම් පාද හතරම අනිවාර්යයෙන් මොකද වෙන්නේ? දිගින් සමාන වෙන්න ඕනේ. ඔන්න ඔහොමයි අපි මේ රූප තුන අඳුරගන්නේ. ත්‍රිකෝණයේ ගැටලුවක් නැහෙනේ. සමචතුරස්‍රයේ ගැටලුවක් නැහෙනේ. ඊට පස්සේ ත්‍රිකෝණාශ්‍රය ගැටලුවක් නැහැ. උතර ගැටලුව තියෙන්නේ රොම්බසයයි සමාන්තර ආශ්‍රය ත්‍රපීසියමයි. ඔන්න ඔය තුන අඳුරගන්න විදිය මම යටිත්වතාවක් උදාරට කතා කළා. තේරුණාද? ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේ තල රූප තුන අඳුරගන්න. මේවා හොඳට මතක තියාගන්න විභාගෙදී රූපයක් දිලා හනවා පුතාලගේ මේකේ නම මොකක්ද කියලා. නැත්නම් නම දීලා පුතාලට දෙන රූපයක් අඳින්න කියලා කියන්න පුළුවන්. ඒ කොහොම වුවත් පුතාලට මේක හරියට අඳුරගන්න නම් ඒ ලක්ෂණ පුතාලට මතක තියාගන්නම වෙනවා. තේරුණාද? රයි. තව ගැටලු තියෙනවද? තව ගැටලු තියෙනවද? ආයෙ දෙන අවස්ථාව. තව ගැටලු තියෙනවද බලන්න. මේ ඉස්සෙල්ලා කරපේ පොරේ
कहानवा मर जाती उत्तर देने दे एक ये कहानी होना मेरे में कभी ये पार्ट में डाला पास याक नहीं अनुयात प्रथम का संख्या आज बलक नहीं दे अनुयात प्रथम का संख्या आज बलक तमाम से रहूंगे पुत्र में पार्ट में नौना से उत्तर देना वो आला की दिन कहाँ से मिसर इंसाइट वो नहीं उत्तर देने दे नहीं दे पुत्र के अनुयात प्रथम का संख्या क्या मेरे में बाढ़ ये पार्ट में आप पास याक नहीं हरे सर की ला देना पुत्र अनुयात की ला क्या एक अलग दिए अनुयात की ला क्या मुखात एक अलग दिए इतना कोट संख्या දැන් එක ළඟ තියෙන ප්‍රථම සංඛ්‍යා තියෙන්නේ මෙන්න මේක විතරයි එක ළඟ දෙකක් ප්‍රථමක තුනක් ප්‍රථම මොනවද ප්‍රථම සංඛ්‍යා කියලා කියන්නේ සාධක දෙකක් පමණක් තියෙන සංඛ්‍යා නැත්නම් පුතලා මෙහෙම මතක තියාගෙන ඇති එකෙනුත් එම සංඛ්‍යා වෙනුත් පමණක් බෙදෙන සංඛ්‍යා එතකොට දෙක බෙදෙන්නේ 1 2 කියන සංඛ්‍යා දෙකෙන් විතරයි තුන බෙදෙන්නේ 1 3 කියන සංඛ්‍යා දෙකෙන් විතරයි වෙන කිසිදු සංඛ්‍යාවකින් මේවා බෙදෙන්නේ නැහැ ඒ නිසා අනුයාත ප්‍රථම සංඛ්‍යා කියලා කියන්නේ 2 3 විතරයි. අනුයාත ප්‍රථම සංඛ්‍යා කියලා කියන්නේ 2 3 විතරයි. තේරුණාද? රයිට්. අන්න ඒක දෙන්න උත්තර දෙන්න බැරි ගැටුව දින මේ මේ. අට්ටිය මහන කොට සර්ට සෑ අභ්‍යාස අංක දෙකේ දී ඉලියා ගන්න බැරි වුණා කියලා දෙන්න පුතින්ද මේ ඉස්සර කරන්නේ සමාන පිළිගන්නේ සමාන්තර ආශ්‍රය ඇදේ වෙලා පොතක පිළිගන්නේ සූපකට දානවද මට ලියා ගන්න බැරි වුණා එදා පේපර් එක ගන්න කරන්න එක තිබ්බේ නෑ පාද හතරක් තියෙන ඒ කියන්නේ සර් එක සර් हाथ तरह में नहीं समान नहीं
उत्तर ग्रूप मुख प्रश्न हरी मुखादी एक ऐसी नहीं कहती हुआ ताश्ने हाँ ना उत्तर आ देना मुझे रहा है हरी ईलांग का आप याना माँ दे उतारा के ईलांग का पार्ट मत हरी तो मेन्ना में कितना ईलांग का पार्ट निबंधने तीन आये दान ना कहती हुआ नहीं निबंधने हमें कितना में गानों ने तो तुम्हारे में यारी बहुत पीछे बढ़ कर गाने पुरवा मिल रहा है मेन्ना उतारा के ईलांग का पार्ट मत इन्हें मेन्ना में मुकादापी का नाग ने दशम मुकादापी किया ने दशम एतकोट गोडाक दारुवांट दशम किया किवाट पास दशम के लगे वाले पास क्या चल रही है ये तो कोट है देख अदापी उन्ना दशम संख्या किया ने मुनावदे मेवा हैदिन ने कुहो मदे मेवा कियवान ने कुहो मदे अदापी सीलु दे वाला तो में पारे में दिखाता करना ये तो कोट है में कता करना दशम किया ने पारे मात्र उधर लगे इससे ला निबंधने ये माही दिए ने ये तो कोट है देख එතකොට පුතලා මුද්‍රණය කියලා හදා ගන්න ඕනේ. ඒ වුණා ආදරයි. එතකොට ඔන්න මොකද අපි මේ පාඩම මොකද? දශම. ඒ වුණා ආදරයි. අහගන්න පුතාලා. එතකොට ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ දශම කියලා කියන්නේ මොනවද කියලා. මුදල අහගන්නකෝ මෙන්න. ඔන්න ඔයාලගේ ගෙදරට තාත්තා හවස එනකොට තේ ගොන්න කියලා හිතලා අපි හිතමුකෝ කේක් ගෙඩියක් ගේමු. තේ ගොන්න කියලා හිතලා කේක් ගෙඩියක් ගේමු. ඔන්න දැන් ඔයාලා ගෙදර ඉන්නේ 5 දෙනා. ඔයාලා ගෙදර ඉන්නේ 5 දෙනා. ඔයාලා ගෙදර ඉන්නේ සමාජිකව 5 දෙනා. තාත්තා එදා හවස කේක් ගෙඩියක් ගේනකොට අපි හිතමු ඔයාලගේ නැන්දලත් ආවා. ඒක නැන්දලාගෙන ගෙදරත් ඉන්නවා කී දෙනෙක්ද 5 දෙනෙක්. නැන්දලා ගෙදරත් කී දෙනෙක් ඉන්නවද 5 දෙනෙක් කියන. දැන් ඔන්න එතකොට ඔක්කොම කී දෙනෙක් ඉන්නවද ගෙදර 10 දෙනෙක් ඉන්නා. ඔක්කොම ගෙදර කී දෙනෙක් ඉන්නවද 10 දෙනෙක් ඉන්නා. ඔන්න දැන් මේ තියෙන තාත්තගෙන ආපු කේක් ගෙඩිය. ඔන්න තාත්තගෙන ආපු කේක් එක සර් ටිකක් ලොකුවට ඇන්ද ඒකේ ජාති කේක් තියෙනව නේද? ඈ රයි. ඔන්න දැන් ඔයා තමයි කියන්නේ කේක් ගෙඩිය කපන්න කියලා ඔන්න කේක් ගෙඩිය කපන විදිය. හරිද? රයි. ඉස්සෙල්ලාම ලොකු තීරු දෙහිකට කැපුවා කේක් ගෙඩිය. ඊට පස්සේ පුතාලා මේ පැත්තට 1යි 2යි 3යි 4යි 5යි. ඔන්න කෑලි පහකට කපලා දිය. එතකොට මේ තාත්තට දුන්න කේක් කෑල්ල සම්පූර්ණ කේක් ගෙඩියෙන් නම් සම්පූර්ණ කේක් ගෙඩියෙන් නම් අපි කියන්නේ 10 න් එකක් සම්පූර්ණ කේක් ගෙඩියෙන් කොච්චරද අපි කියන්නේ 10 න් එකක්. එතකොට තාත්තට දුන්නේ කොච්චරද 10 න් එකක්. අම්මට දෙනවා මේ කෑල්ල අම්මට දෙන්නේ කොච්චරද 10 න් එකක්. ඊට පස්සේ ඔයා ගන්නවා කෑල්ලක් ඒකත් අපි කියන්නේ කොච්චරද 10 න් එකක්. මල්ලිටත් දෙනවා ඒකත් මොකද අපි කියන්නේ 10 න් එකක් නැන්දටත් දෙනවා ඒකත් මොකද අපි කියන්නේ 10 න් එකක් මාමටත් දෙනවා ඒකත් අපි කියන්නේ 10 න් එකක් මාමෑ බබාටත් දෙනවා ඒත් මොකද අපි කියන්නේ 10 න් එකක් අන්නේ වගේ හොඳ රහගන්න 10 කට කපලා එක කෑල්ලක් 10 කට කපලා එක කෑල්ලක් මොකද අපි කියන්නේ දශමයක් කියලා කියනවා මොකද අපි කියන්නේ 10 කට කපලා එක කෑල්ලක් මොකද අපි කියන්නේ දශමයක්. ඒතකොට මේක අපි කියන්නේ පුතේ 0.1. 10 න් 1 0.1යි. 10 න් 2ක් ගත්තොත් එකක් ඔයාලා දන්නවා. එහෙනම් අපි කියන්නේ 0.2යි. 10 න් 3ක් ගත්තොත් අපි කියන්නේ 0.3.
තුනයි. දහයෙන් හතරක් ගත්තොත් අපි කියන්නේ බිංදුවයි දශම හතරයි. දහයෙන් නමයක් ගත්තොත් අපි කියන්නේ කොහොමද බිංදුවයි දශම නමයයි කියලා කියනවා. එතකොට පුතේ දශමයක් කියලා කියන්නේ මොකද කියලා හෙවොත් යාළුවෙක් ඔයාලා දෙන උත්තරේ තමයි යාළුවාට කියනවා. අහගන්න ඔයා. දහයකට කපල එක කෑල්ලක් මොකද අපි කියන්නේ දශමයක් කියලා කියනවා. අන්න එහෙනම් පුතලා මතක තියාගන්න ඕනේ හොඳට දහයකට කපල එක කෑල්ලක් මොකද අපි කියන්නේ දශමයක්. දහයකට කපල එක කෑල්ලක් මොකද අපි කියන්නේ දශමයක්. එතකොට ඔන්න මේ කතාව හරි. දැන් ඔන්න පුතලා දශමය දශම සංඛ්‍යාවක් නැත්නම් දශමයක් කියන්නේ මොකද්ද කියලා දන්නවා. එතකොට දැන් අපිට මේ දශම සංඛ්‍යාවක් ඔන්න දැන් සර් ලියනවා. දැන් සෙගෝ නිබන්ධනේ දාලා තියෙන පුතලාගේ 2.5 එතකොට මම හිතනත් මේ වැස්ස නිසා වෙන්නේ නැති කුංචි ගැටු වෙන්නේ දශම දිතෙන් පස්සේ හම්බෙන්නේ පළවෙනි සංඛ්‍යාව මොකද කියන්නේ පළමු දශම ස්ථාන මේක මොකද අපි කියන්නේ දෙවන දශම ස්ථාන මේක මොකද අපි කියන්නේ තුන්වන දශම ස්ථාන දැන් ඔන්න සමහර අවස්ථාවලදී පුතාලට දශම සංඛ්‍යා ගණක රාමුවල පෙන්වන්න වෙනවා සමහර අවස්ථාවල දශම සංඛ්‍යා ගණක රාමුවල පෙන්වන්න වෙනවා එතකොට පුතාලා කලබල වෙන්නේ නැහැ දශම සංඛ්‍යාව උනම් අපිට ඝනක රාමුවේ පෙන්වන්නත් පුළුවන්. දැන් ඕනෑම දශම සංඛ්‍යාවක් අපිට ඝනක රාමුවේ පෙන්වන්නත් පුළුවන්. අන්න ඒවත් අපි මේ පාඩමේදී පුතාලට බොහොම පැහැදිලිව නිරවුල්ව කතා කරන්න ඕනේ. විශේෂයෙන් විභාගෙදී ඝනක රාමුව නම් අහනවාමයි. පුතාලට ඕනෑම සංඛ්‍යාවක් ඝනක රාමුවක පෙන්වන්න පුළුවන් නේ. ගැටලුවක් නැහැනේ. හැබැයි පුතේ ප්‍රශ්නේ තියෙන්නේ දශම සංඛ්‍යා ඝනක රාමුවේ පෙන්වන්න ගියාට පස්සේ අන්න ගැටලුව වෙනවා. අපි ඒවා පුළුවන් තරම් විසඳගෙන අපි බලමු දශම සංඛ්‍යාවක් කොහොමද ඝනක රාමුවක පෙන්වන්නේ කියලා. පැහැදිලිද? right. හරි. දැන් මොන්න අපි පුතාලා ගියේ මෙන්න මේ නිබන්ධනය හොඳට බලා ගන්න හැම කෙනෙක්ම. මේ තියෙන්නේ 10 න් එකක් නැත්නම් අපි කියනවා 0.1ක් තමයි මොකද අපි කියන්නේ දශම සංඛ්‍යාවක් කියලා කියන්නේ. එතකොට සර් මේ පාඩ කරලා තියෙන පුතාලගේ එක කොටසක් පාඩ කරලා තිනවා ඒක අපි කියනවා 10 න් එකයි කියලා. ඒක අපි දශම සංඛ්‍යාවක් විතර කියනවා කොහොමද 0.1යි කියලා. මේ තියෙන්නේ දශම සංඛ්‍යාවක් ලියලා මේක මොකද අපි කියන්නේ එක ස්ථානයේ. මේක අපි කියන්නේ ත්‍රික ස්ථානීය ඉලක්කම. මේ තියෙන්නේ දශම තිත. මේ මොකද තියෙන්නේ දශම තිත. මෙන්න මේක මොකද අපි කියන්නේ පළමු දශම ස්ථානයේ. මොකද අපි කියන්නේ පළමු දශම ස්ථානය. ඒක මේක තමයි පළමු දශම ස්ථානයේ ඉලක්කම. ඝනක රාමුව චුට්ටක් කොහොම තියාගමු? ඝනක රාමුව අපි අඳිනවා. ඝනක රාමුවේ ඇඳලා සර් පෙන්නන්නේ කොහොමද කියලා කියලා දෙන්න. ඒක මාදරයිට. මේවා ලේසි. ඔන්න අභ්‍යාස සංකේකර අපි යනවා. මේක හොඳට බලන්න ඕනේ. පහත දැක් වෙනවක් වෙහිස්තන් සම්පූර්ණ කරන්න කියලා කියනවා. පුතල දශම සංඛ්‍යාවක් දීලා ඒක වචනෙන් කොහොමද කියන්නේ කියලා අහනවා. එතකොට අපි බලමු දශම සංඛ්‍යාව කොහොමද වචනෙන් කියන්නේ කියලා. එහම ආවණ කියන්නේ බොහොම ලස්සන පිළිවෙල තියෙන්න ඕනේ. මේක අපි වචනෙන් කියන විදිහ තමයි මෙතන ලියාගන්නේ. ඒක අපි කියන්නේ කොහොමද 5යි
දශම නවය කොහොමද අපි කියන්නේ 5.9 එක ලියාගන්න විදිහ සතුටක් බෝඩ් එකේ ලියන්නම් මෙන්න බලන්න පුතාලා මෙහෙමයි ලියාගන්න ඕනද බලා ගන්න හොඳට බලා ගන්න දැන් පුතාලාගේ 5.9 නේ මේක වචනෙන් ලියන්න මෙහෙමයි ඔක්කොම ඔක්කොම ටික වචනෙන් ලියන්න ඕන ඒකයි තියෙන්නේ මේක අපි ලියන්නේ 5.9 මොකද අපි ලියන්නේ 9ය මොකද අපි ලියන්නේ 5.9 ඔන්නෝයි විදිහට අපිට විභාගෙදී සමහර දශම සංඛ්‍යා වචනෙන් ලියන්න දෙන්න පුළුවන් ඒක අපි ලියන්නේ කොහොමද 5.9 බලන්න මේ පාඩම අවසන් කළාට පස්සේ හැම කෙනාටම දශම සම්බන්ධ ගන්න ඉතිරිම ඔක්කොම ටික පුළුවන් වෙයි පැහැදිලිද රයිට් ඊළඟ එකට අපි යනවා පුතලා ඊළඟ එක තියෙන මෙන්න මේක හොඳට බලා ගන්න අංක 2 මේක අපි කියන්නේ කොහොමද 14.2 කොහොමද අපි කියන්නේ 14.2 ලස්සන ලියා ගන්නවා හිස් තැනේ 14.2 14.2 ලස්සන ලියා ගන්න ඕනේ මේක අපි ලියනවා මේ පුතා ලියා ගන්න 14.2 14.2 14.2 ලස්සන ලියා ගන්න ඕනේ ප්‍රශ්න තිබුණොත් අහන්න ඉස්සෙල්ලා වගේ අවස්ථාවක් දෙන්නම් ඈ ඊළඟ තුන්වෙනි එක මෙන්න මේක අපි ලියන්නේ 52.4 52.4 52.4 52.4 ලස්සන කුණේ ලියා ගන්න 52.4 පැහැදිලිව තියෙන්න ඕනේ 52.4 මේක අපි ලියන්නේ මෙහෙමයි 352.3 352.3 352.3 352.3 352.3 ලස්සන අකුරේ ලියා ගන්න මොකද 352.3 කලබල වෙලා සර යන්නේ නැහැ බොහොම පරිස්සමෙන් ලස්සනට යන්නේ මොකද මේක අපි කොහොමද කියන්නේ 652.5 652.5 ලස්සන ලියා ගන්න 652.5 652.5 652.5 ඊළඟ මේක අපි කියන්නේ කොහොමද 972.8 972.8 972.8 972.8 දශම කියලා කියන්නේ ගොඩාක් යාළුවට අමාරු පාඩමක් කියන දේවල් තේරෙන්නේ නැහැ ඝන ග්‍රාමයේ පෙන්වන්න බැහැ ඝන ග්‍රාමයේ පෙන්නකොට මෙහෙ ලියන්න බැහැ අන්‍ය වර්ගයේ ගැටලු වෙනවා ඒ නිසා තමයි සර් මේ පාඩම තෝරගෙන කතා කරන්නේ 972.8 ඊළඟ එක මේක 0.5 කොහොමද අපි ලියන්නේ 0.5 මේක අපි කියන්නේ 46.2
right ගැටුවක් නැහැ නේද පුතේ පැහැදිලි නේද right ඔන්න අර සර් කිව්වා ඝනක රාම වලට දැන් යන්නයි හදන්නේ එතකොට මේක පුතාලා බොහොම පැහැදිලිව නිරවුල්ව ලස්සනට වැඩේ කරගෙන යන්න ඕනේ සර් කියලා දෙන්න එතකන් කලබල වෙලා ඝනක රාම ඉදිනේවා මොකෝ කියන්න යන්න එපා සර් කියලා දෙන්නකන් ඉන්න පුතාලා මෙහෙමයි කියන්නේ පහත දැක්වෙන එක එක ඝනග්‍රාමයේ නිරූපණය කරගි සංඛ්‍යාව සහ එක එක ඉලක්කමෙන් නිරූපණය වන ඉලක්කම ලියන්න කියලා කියන්නේ. ඒකෝල අපි ඉස්සෙල්ලා ඝනග්‍රාමයෙන් පෙන්න ඉලක්කම කොහොමද කියලා බලමු. තේරුණාද? ආ මේක එකපාරට සර් පුතාලට කියාගෙන කියාගෙන යන්නේ නැහැ. මම පුතාලට චුට්ටක් ඝනග්‍රාමයේ මේ වැඩේ වෙන්නේ කොහොමද කියලා කියලා දෙන්නම්. හොඳට බලා ගන්නකෝ. ඒක හොඳට පුතාලා තේරුම් ගන්න. මෙන්න බලන්නකෝ. දැන් ඔන්න මම පුතාලගේ ඝනග්‍රාමුවක් ඇඳලා හොඳට බලා ගන්නකෝ ඝනග්‍රාමුවක් ඇඳ. මේ ඝනග්‍රාමුව මතක තියාගන්න ලේසි විදියක් සර් කියලා දෙන්න. මෙන්න බලන්නකෝ. ඔන්න දැන් ඔයාලා ඝනග්‍රාමුවක් අඳිනකොට ඔයාලා මේ දක්වා ඇඳ ක්‍රමයට වඩා විනාස විදියට සර් අඳින්නේ. මේක හරි ලස්සනයි. හොඳට බලා ගන්න. ඔන්න ඝනග්‍රාමුවේ අපි මෙතෙන්ට දා ගන්නවා ඉකී ඒවා කියලා. කියවද අපි දාගන්නේ එකේ ඒවා. එතකොට sorry. හරි නැහැ. එතකොට අපි දාන්නේ කීයද එකේ ඒවා. පුතා මේ පැත්ත දාන්නේ කී ඒවාද 10 ඒවානේ. මෙතෙන්ට එකේ ඒවා දානවා මෙතෙන්ට දාන්නේ 10 ඒවා. හැබැයි දශම වෙන්නනකොට මේ පැත්තර ඔයාලා දාගන්නවා 10 න් එකේ ඒවා. එතකොට මැද තියෙන්නේ එක මේ පැත්තට දානකොට 10 ඒවා මේ පැත්තට දාන්න ඕනේ කීයද 10 න් එකේ ඒවා අපි හිතමු ඔයාලා මේ පැත්තට දැම්මා 100 කියලා මේ පැත්තට 100 දැම්මා නම් මේ පැත්තට දාන්න ඔයාලා කීයද 100 න් එකේ ඒවා කිය දාන්නේ 100 න් එකේ ඒවා අන්නේ විදිහට අපිට ගණක රාමුව අඳින විදිය මතකේ තියාගන්න පුළුවන් ඒත් දැන් ඔයාලට ගැටලුවක් වෙනවා සර් හරි වැඩක් මේ විතර දශම සංඛ්‍යාව වෙන්නන්නේ කොහොමද කලබල වෙන්නේ නැහැ. මෙන්න දශම සංඛ්‍යාව වලට ඔය ඝනග්‍රාමු තුනේම කියන දේවල් ඉතාමත් මෙකින් පෙන්වන්න පුළුවන් විදිහට සර් කියලා දෙන්න. තේරුණාද? හොඳට බලා ගන්න පුතාලා මෙන්න. දැන් පුතාලගේ පළවෙනි ඝනග්‍රාමු මෙහෙමයි තියෙන්නේ හොඳට බලා ගන්න. මම මේ වැඩිපුරය මකන්නම්. පුතාලගේ මෙන්න මේ වගේ ඝනග්‍රාමුවක් තියෙනවා. එතකොට තියෙන්නේ කීයද? 10 න් එකේවා තියෙනවා, එකේවා තියෙනවා. මේ කූරේ ඔයාලගේ උම කූරස්සර ඇඳලා තියෙනවා ඝනග්‍රාමියේ. මෙතනත් පුතාලගේ කූරක් තියෙනවා. මේ කූරේ බෝල කීයක් තියනවද? හතරක් තියෙනවා. එහෙනම් බෝල හතර සර් දැම්ම 1 2 3 4. පුතේ මේකෙන් පෙන්නන සංඛ්‍යාව අපි ලියාගන්නේ මෙන්න මෙහෙමයි හොඳට බලා ගන්න. මෙන්න මේ කෙලින් පුතාලා දශම දිග දැම්මා. මේ කූරේ බෝල 1 2 3 4ක් තියෙන හින්දා බෝල හතරක් දැම්මා. මේ පැත්තේ එකේ කියන කූරේ බෝල කිසිවක් නැති හින්දා අන්න බිඳුව දැම්. ඒ කියන්නේ මේ ඝනග්‍රාමයේ නිරූපණය වෙලා තියෙන කීයද? 0.4. හරි ජෝක් නේද වැඩේ? ගැටලුවක් නෑ නේද? මතකයි නේද වා ගන්නා විදිය? එහෙනම් පුතාලා හොඳට මතක තියා ගන්නවා. මෙන්න මේ 10 න් එක තියෙන භාග සංඛ්‍යාව කෙලින් දිනිර කෙලින් බිඳුව දාලා මේ කූරේ බෝල නැති නිසා 0.2 කියලා දැම්මා. මේ කූරේ බෝල හතරක් තියෙන නිසා 4යි කියලා දැම්මා. අන්න මේක අපි වචනේ නුල් ලියනවා කොහොමද? 0.4. අන්න අපි වචනේ ලියනවා පාලි සරිද කියලා දෙනවා. 0.4. කොහොමද අපි කියන්නේ මේක 0.4. එතකොට මෙන්න මේ දශම තිත තියන්නේ 10 න් 1 කියන ඉර දෙලින් පහල. ඒක හොඳට පුතා මතක තියාගන්න ඕනේ. එතන තමයි දශම තිත තියන්නේ. වෙන කොහෙවත් දශම තිත තියන්නේ නැහැ. වෙන කොහෙවත් දශම තිත තිබ්බනම් ඔයාලගේ අනිවාර්යෙන් ගන්න වර දෙනවා. ඉතින් සබුතාලා හොඳට කල්පනාවෙන් ඉන්න ඕනේ දශම තිත තියන්නේ 10 න් 1 කියන භාග සංඛ්‍යාව තියෙන ඉර දෙලින් තමයි දශම තිත තියන්න ඕනේ. ඕක සර් කියලා දෙන්නේ හොඳට මතක තියාගන්න පුළුවන් වෙයි. කතාව පැහැදිලිද? ඔන්න එතකොට ඔන්න ඔය වගේ අපිට ඝනග්‍රාමයේ පෙන්න දශම සංඛ්‍යාවක් පුතලට වචනේ ලියා ගන්න පුළුවන් තමයි ඉලක්කෙ ලියා ගන්න පුළුවන් ගැටලුවක් වෙන්නේ නැත. පැහැදිලිද? ඔන්න එතකොට ඒක හරි. ඊළඟට තවත් ඝනග්‍රාමයක් පුතලට කියනවා මේක හරිද? 0.4 වචනේ ලියා ගන්න 0.4. අර වචනේ නම් පුතලට පුළුවන් නේද? සර් ඒක කිව්වා අර 0.4 කියන තව ටිකක් පුරුදු වෙන්න ඕනේ. පැහැදිලිද? රයිට්. ඊළඟට තවත් ඝනග්‍රාමයක් තියෙනවා පුතලට මම මේක මකන්නම් පුතලා බලා ගන්න. මෙන්න අනිත් ඝනග්‍රාම පුතලා බලා ගන්න. පුතලාගේ මෙහිම තියෙනවා
මේකේ බෝල දෙකක් දාලා තියෙනවා මේකේ බෝල එකක් දාලා තියෙනවා කොහොමද තියෙන්නේ දැන් අපි කරන්නේ ඒ මෙන්න මේ ඉර කෙලින් දශම දිට තිබ්බා කලබල වෙන්නේ නැහැ බුදලා පාළුව හදමු අපි කවදාකවත් දශම අමතක වෙන්නේ නැති වෙන්නේ කියලා ගන්න ඕනේ මේකේ බෝල වලගේ කීයක් තියෙනවද හතරක් තියෙනවා බෝල හතරක් දාන්න මේ කුරේ බෝල කීයක් තියෙනවද එකක් තියෙනවා බෝලේ බෝල එකක් කිර ඉලක්කම දාන්න මේ කුරේ බෝල දෙකක් තියෙන නිසා දෙකේ ඉලක්කම දාන්න අන්නාවා ගරග්‍රාමයෙන් වෙන සංඛ්‍යාව කීයද 21.7 කොහොමද වැඩේ ආය අමතක වෙන එකක් නැහැ නේද කවදාකවත් එහෙනම් මේක අපි කියන්නේ කොහොමද වචනෙන් 21.7 කොහොමද අපි කියන්නේ 21.4 කොහොමද අපි කියන්නේ 21.4 හොඳට මතකේ තියාගන්න ඕනේ මෙන්න මේ ඉර කෙලින් පුතාලා දශම තිත දැම්මා නම් ආයෙ වර්ධින්නේ මෙන්න මේ ඉර කෙලින් දශම තිත දැම්මා නම් කවදාකවත් ආයෙ වැදුනා වැදුනා කියලා ගෑ ගහන්න ඕනේ හරියටම උත්තරේ හරියනවා පැහැදිලිද රයිට් ඒ ඝනග්‍රාමයේ හොඳට මතකේ තියාගන්න ඔන්න එතකොට මේක අපි කියන්නේ කොහොමද 21.4 හතර හොඳට පැහැදිලිව තියෙන්න ඕනේ ආයෙ සර්ගෙන් දශම පාර මිගරෙන් අතර පස්සේ ආයෙ කොයිම දශම ඉගෙන ගන්න ඕනේ සර් බොහොම පැහැදිලිව නිරවුල් ඔක්කොම ටික කතා කරනවා නිබන්ධන ඝනග්‍රාම වෙන්දලා ලස්සන හරි ගැස්සලා දෙනවා මුතර මුතර මතක තියාගන්න පැහැදිලිද රයිට් ඊළඟ ඝනග්‍රාම මම මේක මකන්නම් රයිට් මෙන්න ඊළඟ ඝනග්‍රාම ඒක පුතාලගේ මේ කූරේ බෝල තියෙන්නේ එකයි මේ කූරේ බෝල එකයි ඊළඟ කූරේ බෝල තියෙනවා 3 2 5 2 3 4 5 ඊළඟ කූරේ බෝල දෙකයි ඊළඟ කූරේ බෝල දෙකයි ඔන්න පුතලා ගණන් කරා දැන් සර් කිව්ව විදිහට පුතලා හොඳට මතකයිනේ මෙන්න මේ ඉර කෙලින් කියන දසුන ඉර තිබ්බා මේ කූරේ බෝල දෙකක් දාන්න හරි මේ කූරේ බෝල 1 2 3 4 5ක් තියෙනවා පහක් දා මේ කූරේ බෝල එකක් දාන්න අන්න එහෙනම් උත්තරේ එනවා කීයද 15.2 හරි නේද? ඔන්න අමාරු වලින් හරි නේද? එහෙනම් අපි මෙතෙන්ද ගන්නවා 15.2 වල අපි කියන්නේ 15.2 ඔන්න ඝනග්‍රාමයේ පෙන්න දශම සංඛ්‍යා අපි සාමාන්‍ය ආකාරයට හරව ගන්නා විදිය. මේක අපි කියන්නේ කොහොමද 15.2 කොහොමද අපි කියන්නේ 15.2 හොඳට මතකේ තියාගන්න ඕනේ ගණක් හදාගන්නා විදිය. පැහැදිලිද? එතකොට දශම සංඛ්‍යා ඝනග්‍රාම වල පෙන්නලා තියෙනවා නම් පුතාලා අනිවාර්යෙන් මෙන්න මේ ඉර කෙලින් දශම තිත තියන්නම ඕනේ. ඔයාලට ඔය වගේ කියලා දෙන්නේ සර්ගේ පන්තිය විතර. නැත්තම් දශම සංඛ්‍යා ඝනග්‍රාම වල පෙන්නන්න ගිය හැම ළමෙක් මොකද වෙන්නේ? ඔයා වරද්ද ගන්න. හැබැයි මම ඔයාලට එහෙම කිව්වේ නෑ. බොහොම පරිස්සමට ඕනෑම දශම සංඛ්‍යාවක් ඝනග්‍රාම වල පෙන්නන්න හැටි කියලා දෙන්නේ. තේරුණාද? රයිට්. මෙන්න ඒ කොටස හරි. පුතාලා දීලා කියනවා වගුවක් සම්පූර්ණ කරන්න කියලා. තේරුණාද? රයිට්. මේකට පුංචි රහසක් කියලා දෙන්නම් ඔයාලට. මේකට පුංචි රහසක් කියලා දෙන්නම්. හොඳට බලා ගන්නකෝ. රහසක් කියලා දෙන්නම්. කවදාකවත් දශම සංඛ්‍යාව වර්ධින්න නැතුව හදාගන්න. මෙන්න බලන්නකෝ. රයිට්. එතකොට පුතාලා දීලා තියෙන ඇත්තටම භාග සංඛ්‍යාවක්. භාග සංඛ්‍යාවක් දීලා දශම සංඛ්‍යාවක් ලෙස ලියන්න කියලා තියෙනවා වචනෙන් කියවන ආකාරයට ලියන්න කියලා තියෙනවා නිකන් ඉන්න දෙන්නම නෑ නේද ඈ සම්පන්ති තියෙන වැඩ කරන්නනේ රයිට් මෙන් උතලගේ පළවෙනි සංඛ්‍යාව නම් ලේසි ගැටලුවක් නෑ 10න් 4 10න් 4 අපි දශම සංඛ්‍යාවක් විදිහට ලියන පුතාලා ලියන්නේ දැන් සර් කිව්වනේ 0.4 කියලා හැබැයි කවුරුත් මගේ නිකමඩවත් ඇහුවේ නැහැ කොහොමද සර් 0.4 එන්නේ කියලා. උතර ප්‍රශ්න අහන අවස්ථාවක් දුන්නාට පස්සේ කවුරුත් ඇහුවේ නැහැ සර් කොහොමද 0.4 එන්නේ කියලා. පුතේ ඔබ 0.4 උනේ මෙන්න මෙහෙමයි. හොඳට බලලා ගන්නකෝ. ඔන්න සර් 4 ලියුවා. හරිද මේ 4 ලියුවා. 10 න් බිඳු කීයක්ද තියෙන්නේ? එකක් නේ තියෙන්නේ. මෙතන දශම දිට තියෙනවා. කොහෙද තියෙන්නේ? හැංගිලා තියෙන්නේ. එයා පේන්නේ නැහැ. ඒ දශම දිට තියෙන මෙන්න මෙතන හැංගිලා තියෙන්නේ. හොඳට බලා ගන්න මෙතන තියෙන්නේ. 10 න් බිඳු එකක් තියෙන නිසා දශම දිට එකක් කොහොම මෙතෙන්ද ගෙනාවා කොහොම ගෙනල්ලා අන්න එහෙනම් අපි කොහොම දශම හතරයි කියලා කියන්නේ නැහනේ ඒ නිසා මෙතෙන්ද අපි බිඳුවක් දාලා අපි කියනවා 0.4 කියලා අන්න එහෙනම් පුතලා මෙතන ලියා ගන්නවා වචනෙන්
දශම 4 මේක අපි කොහොමද කියන්නේ 0.4 ඔන්න ලියා ගන්නා විදිහ හොඳට මතකේ තියාගන්න එහෙමද හරි ඊට පස්සේ දශමාවත තුනා කියලා කියන්නේ ඊළඟ එක පුතලගේ තියෙනවා 128 ආ ඔන්න 28 ලියුවා 0 බිඳු කීයක් තියෙනවද දෙකක් තියෙනවා එහෙනම් දශම තිත මෙතන තියෙන්නේ දෙකක් ගේනවා ඉස්සරහට 1යි 2යි මෙන්න මෙතෙන් දාගත්තා දශම තිත දශම තිත එතෙන්ට දාලා දශම 2යි 8යි කියලා කියන්නේ නැහැ අපි මෙතෙන් බිඳුවක් දාලා කියනවා දැන් සමහරව මේක මෙහෙම කියනවා 0.28 ටීචර් දායි ලොකු වැරද්දක් එහෙම කියන්නේ නැහැ මේක අපි කියන්නේ කොහොමද 0.28 28 කියලා කියන්නේ නැහැ මේ කොහොමද අපි කියන්නේ 0.28 අන්න මෙතන ලියාගත්ත අපු කාලා 0.28 අස්සරට තියෙන්න ඕනේ 0.28 උනේනකොට ඒකත් හරි ඊළඟට උතලගේ තියෙනවා 10න් 7. ඒවනම් දැන් ලේසියෙන් ගැටලුවක් නැහැනේ 10න් 7. 7 ගෙනාවා මෙතෙන්ට 10ට බිඳුව එකක් තියෙනවා. දශමිත මෙතන තියෙන්නේ. එකක් කොහොම මෙතෙන්ට අරන් ගියා? ඔන්න දශමිත තිබ්බා. නිකන් දශම 7යි කියලා කියන්නේ. අපි කියන්නේ කොහොමද? 0.7. අන්න එහෙනම් මෙතන ලියා ගන්නවා පුතාලා 0.7. එක ලියාගන්න පුළුවන් නේද ගැටලුවක් නැහැනේ. 0.7. හොඳට මතකේ තියාගන්න ඕනේ මේවා. 0.7. එහෙමද? right මේ වගේ කියලා දෙන්නේ නැහැ පුතේ. ඒ දශම සංඛ්‍යා කියලා නිකන් හරි හින්නේ. එහෙම බෑ. එහෙම හරියට මුල ඉඳලා පුතාලා දැනගන්න ඕන. එහෙමද? right. ඊළඟ එක CN 9. 9 ලියුවා. ආ මේක බලආගන්න. සර් හරි වැඩි. සර් කිව් විදිහට දැන් කරන්න බෑනේ. පුළුවන් නෙමෙයි. 100.2. ඔන්න දැන් දශම දි තියෙන්නේ මෙන්න මෙතන. ඉස්සරහට ගියන්න බෑනේ සර් දෙක. ආ බැරි හින්දා ඔහොම බිඳු දාගන්න පුතා. බැරි නම් ඉස්සරහට ගියෙට බිඳු දාගන්න. පුතාලා කැමති නම් බිඳු දාන්න. කමක් නැහැ. 100.2ක් තියෙන හින්දා දශම දෙක විතර තියෙන්නේ 1යි 2යි කියලා මෙන්න මෙතන එනවා. මෙන්න මෙතන අපි නම් දශම දෙක කියලා මේක අපි කියන්නේ කොහොමද? 0.09 කොහොමද අපි කියන්නේ? 0.09 මෙතෙන් අපි ලියා ගන්නවා 0.09 ඔන්න ලියා ගන්නවා 0.09 හොඳට මතකේ තියා ගන්න ඕ 0.09 එහෙමද right ඊළඟට CN 30 උඩට පහළින් නෙවෙයි පෙනෙයිද මම උඩින් ලියන්නද මම දැන් පහළින් නෙවෙයි පේන එකක් නෑ වලට ඒක මම මෙතනින් ලියන්නම් උඩින් ලියන්නේ CN 30 ඒකේතර වගේම 30 කියන සංඛ්‍යාව ගත්තා 0.2යි මෙතෙන් තියෙන දශම දිට 1යි 2යි කියලා මෙන්න මෙතෙන්ට දෙකක් අරන් ගියා නිකන් කියන්න බෑ අපි කොහොම කියන්නේ එහෙනම් 0.30 කියලා කියන්නේ නෑ ඒව කිව්ව ලොකු වැරද්දක් නිසා අපි ඒක කියන්නේ කොහොමද 0.3 දැන් අපිට තියාගන්න ඕනේ 0.3 බලන්න සර් කියලා දෙන විදිය ආයේ කවදාකවත් අමතක වෙන්නේ නැහැ ඉලක්කම් ගැන විදියත් එකපාරට සර් මෙහෙම ආවා කියලා කියන්නේ පියවරෙන් පියවර මේ යන්නේ පැහැදිලිද රයි ඊළඟ එක පුතාලගේ තියෙනවා මෙන්න මෙතන මම මෙතෙන්ට ලියන්නම් 10න් 8 ඒක අපි මෙතනින් 8 ලිව්වා 10ට බිඳුව එකක් තියෙන නිසා දශමිත අවස්ථා එකක් ඉස්සරහට ගන්නවා මෙන්න මෙතෙන්ට නම් මෙතෙන්ද අපි ගත්තා 0.8 ඒක අපි කියන්නේ 0.8 කීයද 8 0.8 0.8 අස්සන ලියා ගන්න ඕනේ 0.8 0.8 හොඳට පැහැදිලිව තියෙන්න ඕනේ 0.8 ඔන්න බලන්න දශම සංඛ්‍යා හැදෙන විදිය දැන් ඝන ග්‍රාමුවේ පෙන්න ගන්නත් පුළුවන් නේද ඝන ග්‍රාමුවේ පෙන්වන්න කිව්ව ගමන් එක තියෙන කූර තමයි ඉස්සෙල්ලා ඇඳගන්නේ
මේ පැත්තට 10 මේ පැත්තට 10 න් එක මේ පැත්තට 100 මේ පැත්තට 100 න් එක මතකේ තියාගන්න ලේ සී නේද ඉස්සර ඔහොම මතකේ තිබුණේ නෑ නේද දැන් පුළුවන් නේද රයිට් අපි බලමු හොඳේ රයිට් හරි ඊළඟට පුතාලාගේ ආ ආයේ තියෙනවා පුතාලට පහත දැක්මන එක්ක සංඛ්‍යාව අකුරෙන් ලියා දක්වන්න කියලා ඒත් තියෙන පුතාලගේ දශම සංඛ්‍යා අපි බලමු කොහොමද අකුරෙන් ලියන්නේ කියලා දැන් නම් පුළුවන් අකුරෙන් ලියන්න නේද පුතාලගෙන් අහුවොත් දැන් කියන්න පුළුවන් 100 අඩුවක් නෑ නේද හැම කෙනෙක්ම අකුරෙන් ලියන්න පුළුවන් නේද රයිට් මෙන්න පළවෙනි එක මේක අපි අකුරින් කියන්නේ කොහොමද 0.1 කොහොමද අපි කියන්නේ 0.1 මේ කොහොමද අපි කියන්නේ 0.1 ලස්සන ලියා ගන්න ඕනේ 0.1 සර් නිබන්ධන හරි ගස්සලා දීලා ලොකු වැඩ කොටසක් මේ කරන්න ඕවා වෙන්නේ මේ 0.1 මේක අපි කියන්නේ කොහොමද 0.52 කියලා කියන්නේ එහෙම කිව්වොත් වැරදි 0.52 0.52 මේක අපි කියන්නේ කොහොමද 12.7 කොහොමද අපි කියන්නේ 12.7 මේක අපි කියන්නේ 18.3 18.3 අසන ලියා ගන්න ඕනේ 18.3 ඊයක අපි කියන්නේ 8.99 ප්‍රශ්න ලියා ගන්න උදේ 8.99 0.1 0.2 0.3 0.4 0.5 0.6 0.7 0.8 0.9 පළවෙනි ගණක්‍රමයේ පෙන් සංඛ්‍යාව සර දාන්න බලන්න. උදාගියේ පුළුවන් වෙන්නේ දශම දිට හොයාගන්න. රයිට්. පළවෙනි ගණක්‍රමයේ පෙන් සංඛ්‍යාව දාන්න බලන්න. බලමු කවුද හරියට දාන්නේ කියලා. රයිට්. හොඳයි. පොඩක් අයිති දාන්න තියෙන හොඳයි. හොඳයි. ඔව් පුරකාරී ප්‍රදාන හොඳයි ඈරයි හරි අපි බලමු
පුතලා කොහොමද ඒක හොයාගන්නේ කියලා ගොඩක් අය උත්තර දාන හොඳයි යෑනයි හරි දැන් ඔන්න මේකේ හොඳට බලා ගන්න පුතාලා මේ ගණග්‍රහමේ ගොඩක් අය උත්තර දාන හොඳයි ඈ හරි උත්තර තිබුණා නැත්නම් හරි වැරදි උත්තර තියෙද්දී තිබුණා වඩ දින්න බෑ හොඳට බලා ගන්න හොඳේ නැහැ බෙ දැන් ඔන්න පළවෙනි ගණග්‍රහමුව ගත්තාම හොඳට බලා ගන්න පුතාලාගේ දැන් සර් Q ඇත්තටම 10න් 1 කියන භාග සංඛ්‍යාව ඉස්සරහා පුතාලාගේ දශමිත දාන්න කියලා නේ කිව්වොන දශමිත දීපන් ඔන්න දශමිත දීපන් ඊට පස්සේ පුතාලාගේ එතන තියෙනවා 1ක් අනිත් පැත්තේ තියෙනවා කීයද 3ක් මේ පැත්තේ පුතාලාගේ එක දැක්කේ නපුරේ බෝල කිසිවක් නැහෙනේ එක දැක්කේ නපුරේ බෝල කිසිවක් නැහැ එහෙනම් අපි මෙතෙන්ට දාගන්නේ කීයද බිඳුව එහෙනම් ඒක වචනේ ලියන්න ඕනේද දැන් වචනින් ඕනේ දැන් මොවන්න වචනේ ලියාගන්න පුළුවන් ගැටුවක් නැහැ එහෙනම් පළවෙනි ගණග්‍රාමයේ පෙන්වන්නේ බිඳුවයි දශම 1.3 පළවෙනි ගණග්‍රාමයේ පෙන්වන්නේ බිඳුවයි දශම 1.3 පළවෙනි ගණග්‍රාමයේ පෙන්වන්නේ බිඳුවයි දශම 1.3 හොඳට පැහැදිලිව निराවුල්ව ලස්සනට තියෙන්න ඕනේ තේරෙනවද රයිට් ඔන්න පළවෙනි ගණග්‍රාමයේ පෙන්වන්නේ බිඳුවයි දශම 1.3 සමහර වරද්දලා තිබුණා සමහර උත්තරේ හරියටම දාලා තිබුණා ගොඩක් හොඳයි දැන් අන්තිමට එක බොහොම පිළිවෙලට යනවා ඊළඟට පුතාලාගේ ඊළඟ ගණග්‍රාමුව මෙහෙමයි තියෙන්නේ හොඳට බලා ගන්න. එතනත් පුතාලාගේ 10න් 1 දැක්වෙන කූරේ ඉස්සරහා තමා තිත තියන්න ඕන තිත දීපන්. 10න් 1 දැක්වෙන කූරේ බෝල කිසිවක් නැති හින්දා බිඳුවක් දැම්ම මෙතෙන්ට. ඊළඟ 100න් 1 දැක්වෙන කූරේ බෝල පුතාලාගේ දෙකක් තියෙනවා. දෙක දැම්මා මෙතෙන්ට. එකේ ඒවා දැක්වෙන කූරේ බෝල එකක් තියෙනවා එක දැම්මා මෙතෙන්ට හරි ලේසි නේද එහෙනම් 1.02 කීයද ගණනාමුවෙන් පෙන්නන්නේ 1.02 ගණනාමුවෙන් කීයද පෙන්නන්නේ 1.02 ලේසි නේද වැඩි ගැටලුවක් නැහැ නේද 1.02 පැහැදිලිද ඔන්න ගණනාමුවේ තියෙන සංඛ්‍යා පෙන්වන විදිය හොඳට මතක තියාගන්න දරුවනේ දශමිත තියාගන්න දැන අන්න එක තමයි ඉතාමත්ම වටින්නේ දශමිත තියාගන්න තැන වරද්දාගත්තොත් අන්න ඔයාලගේ සම්පූර්ණ ගාන වර්ග හැම විටම 10න් 1 තියෙන තැන ඉස්සරහින් තමයි අපි දශමිත තියන්න ඕනේ පැහැදිලිද රයිට් ඊළඟ ගණකාමුවේ පෙන්නන ලක්කමතර යන්න හදන්නේ මෙන්න පුතාලගේ තියෙනවා හොඳට බලා ගන්න එතනත් 10න් 1 දැක්වෙන කූරේ ඉස්සරහින් දශමිත තිබ්බා 10න් 1 දැක්වෙන කූරේ බෝල කිසිවක් නැහනේ එහෙනම් මෙතන පුතලා කීයද දාගන්නේ බින්දු ඊළඟ කූරේ බෝල කීයක් තියෙනවද 4ක් තියෙනවා 4ක් දැම් ඊට පස්සේ 10 අ චුඩක් ඉන්න චුඩක් ඉන්න මෙන්න මෙතන පුතලා හදාගන්න මෙන්න මෙතන පුතාලා චුරා නිවැරදි කරගන්න ඕනේ මෙතන තියෙන්නේ 10න් එකේවා 100න් එකේවා මෙතෙන් දෙන්න ඕනේ බිංගව කපා ගන්න එකේවා කියලා අනිත් ඒවා හරි මේකෙත් හරි මෙන්න මේක හදා ගන්න පුතාලා එකේවා වචනේ බිංගවයි කරගන්න සර්ව හයිලයිට් කරලා බිංගවයි කරගන්න පුතාලා මෙතෙන් දෙන්න ඕනේ එකේවා කියලා එතකොට හරි ඈ එකේවා හරිද රයිට් දැන් හරි මේ බිංගුව පුතාලා අයින් කරගත්තා නම් හරි එකේවා එහෙමද රයිට් එතකොට දැන් මොන්න ඒ ගණග්‍රාමයේ පෙන්වන සංඛ්‍යාවස ලියන්න නම් ආයේ පුතාලට නැත්තම් ගැටලුවක් වෙලින්දා ආයේ ලියන්න සර් මුල බලා ගන්න පුතාලගේ මෙතන බිංදුවයි හතර හරි එහෙනම් එකේ ඒවා ඉදර කීයක් තියෙනවද දෙකක් තියෙනවා අන්න එනම් මෙතෙන්ද ගත්තා 2.04 2.04 අන්නේ ගණග්‍රාමයෙන් පෙන්වන්නේ 2.04 කියන සංඛ්‍යාව තමයි ගණග්‍රාමයෙන් පුතාලට පෙන්වන්නේ මම හිතන්නේ දැන් කාටවත් ගැටලුවක් නෑ බොහොම පිළිවෙලට ගණග්‍රාමයේ තියෙන සංඛ්‍යාවක් අපිට ලියලා පෙන්වන්න පුළුවන් හැබැයි ලියලා පෙන්වන ඕන සංඛ්‍යාවක් ඕනනම් ගණග්‍රාමයේ පෙන්ව ගන්නත් අපි දැන් පුළුවන් වෙයි අපි ඔන්නෝතෙන් දෙන්න ඕනේ පුතේ තුන් දින මාර පරීක්ෂණයේදී අපිට ඕනතරම් පුතාලගේ ගණග්‍රාමයේ සංඛ්‍යා පෙන්වන්න කියලා කියනවා දශම සංඛ්‍යා එතකොට මගේ දරුවෝ මේක පෙන්ව ගන්න බැරි වුණොත් අපිට හරිය ගැටලුවක් එහෙනම්ද රයිට් හරි ඊළඟට අපි පුතාලගේ මෙන්න මේ වගුවට යන්නයි බලාපොරොත්තු වෙන්නේ
ගොඩක් අය උත්තර දානවා හොඳයි යෑරයි හරි බලමු අපි ගොඩක් අය උත්තර දානවා ගොඩක් අය උත්තර දානවා හොඳයි හරි හරි බලමු අපි චුට්ටක් කොහොම හදාගන්නේ කියලා ඒක ගොඩක් අය උත්තර දානවා හොඳයි හැබැයි ඒ අතර පුතලගේ වැඩි උත්තරයක් තියෙනවා ඒ අතර වැඩි උත්තරයක් තියෙනවා ඒ අතර වැඩි උත්තරයක් තියෙනවා ආ ආයික සර් කියලා දෙන්න සමහරුගේ උත්තරේ වැඩි පුතේ සර් කියලා දෙන්න රයිට් චැට් බොක්ස් එක ඕෆ් කරන්න රයිට් ආ මෙන්න බලන්නකෝ මේකේ මෙහෙම දැන් ඔයාලගෙන් හත තියෙන තැන යහන්නේ මෙන්න මේ හත තියෙන තැන අහන්නේ මේකේ මේ හත ඔයාලා මේක පෙන්වන්නේ මෙහෙමයි හොඳට බලා ගන්න දැන් මෙතන අපිට බිංදුව තිබුණ නිසා මෙතෙන්ට බිංදුව දැම්මා. ඒතර මෙතන වාගේ 21 වෙනුවට දාන්නේ බිංදුව. ඇයි බිංදුව දාන්නේ? අපිට පෙන්වන්න කියලා කියන්නේ මෙන්න මේ ඉලක්කම. අපිට පෙන්වන්න කියන්නේ මේ ඉලක්කම. එහෙනම් පුතේ එක වෙනුවට බිංදුව දාලා ඔන්න අපි හත ලියා ගන්නවා. මේකෙන් පෙන්වන්නේ එතකොට කීයද? 0.0.7. 0.0.7 තමයි මේකෙන් පෙන්වන්නේ. එතකොට නිගම්බෝවා එවන ගොඩක් අය දාලා නේ 0.7 කියන්නේ මේ එක වෙනුවට අපි බිංදුව දාන්න ඕනේ. එක වෙනුවට බිංදුව දාලා තමයි අපි 0.0.7 කියලා පෙන්න ගන්න ඕනේ. පැහැදිලිද? හරි. තව ගණන් හදනවා. ඒක මේ වැඩේ පුළුවන් මේ. යෑමයි. හරි. ඊළඟට පුතාලගේ තියෙනවා හොඳට බලා ගන්න. 1.03. 1.03. පුතාලගේ බිංදුව තමයි ඉලක්කම. දැන් දන්නවනේ බිංදුව තියෙන්නේ මොකද්ද? පළමු දශම ස්ථානය. එහෙනම් මෙතන ගැටලුවක් නෑ. පළමු දශම ස්ථානය. පළමු දශම ස්ථානය. එහෙනම් මේකෙන් පෙන්නන අගේ පුතලගෙන් අහනවා එක වෙනුවට බිංදුවක් දාලා මේ තියෙන බිංදුව එහෙමම ලිව්වා. එහෙනම් එතනින් පෙන්නන්නේ මොකද්ද? 0.0. එහෙනම් මේ බිංදුව කියන තැනින් පෙන්නන්නේ මොකද්ද? 0.0. 0.0. ඔන්නෝ වගේ හරියට මේ වැඩේ තියෙන්න ඕනේ පුතේ. නැත්නම් වැඩේ ගැටලුයි. එහෙනම් මෙතනින් අපි පෙන්නන්නේ 0.0. පැහැදිලිද? රයිට්. ඊළඟ පුතාලගේ තියෙනවා 2.0. ඉලක්කම තමයි බිංදුව. ඒකත් පුළුවන්. දශම දිතෙන් පස්සේ හම්බෙන්නේ පළවෙනි සංඛ්‍යාව. මොකද අපි කියන්නේ පළමු දශම ස්ථානය. මොකද අපි කියන්නේ පළමු දශම ස්ථානය. පළමු දශම ස්ථානය. එහෙනම් මේ බිංදුව කියන අපෙන් අහන්නේ නිරූපණය වෙන ඉලක්කම මොකද්ද කියලා නම් අපි කරන්නේ දෙක වෙනුවට බිංදුව දාලා එතනත් අපි කියන්නේ 0.0. ඔකේ මේ බිංදුවේ පෙන්වන්නේ මොකද්ද? 0.0. ඒව හරිය සරලයි. තේරුණාද? රයිට්. අන්තිමේ 145.9යි ඒක. පුතා 9යි ඒක. පුතාලගේ සංඛ්‍යාව දීලා තියෙන්නේ 9. අන්න එහෙනම් මේ දන්නවා මෙන්න මේ 9 පුතාලෙන් අහන්නේ. එහෙනම් මේ තියෙන්නේ දශම දිට. මේක මොකද අපි කියන්නේ? පළමු දශම ස්ථානය. මොකද අපි කියන්නේ? පළමු දශම ස්ථානය. පළමු දශම ස්ථානය. මොකද අපි කියන්නේ? පළමු දශම ස්ථානය. මේකෙන් පෙන්නන අගේ පුතාල හොයා ගන්නවා මෙහෙම අර 145 වෙනුවට බිංදුව දැම්මා මෙතන තියෙන්නේ පුතාලගේ 9 අන්නේ 9 පුතාල මෙතන ලිව්වා මේ පැතිලක් අමුකුත් ලියන්නේ නැහැ එහෙනම් ඉදිරියෙන් පෙන්වන්නේ කීයද 0.9 ඒ පෙන්වන ඉලක්කම විතරයි ඒ පෙන්වන ඉලක්කම විතරයි වෙන මුකුත් ඉලක්කම් ලියන්නේ නැහැ එහෙනම් අපි කියන්නේ කීයද 0.9 ඔන්න එක් එක් දශම සංඛ්‍යාවේ එක් එක් ස්ථානයේ නිරූපණය වෙන ඉලක්කම මේක බලන්න 6 පළමු දශම ස්ථානය නිරූපණය වෙන ඉලක්කම අපි කියන්නේ කියද 0.6 මේකේ 7 දෙවන දශම ස්ථානය නිරූපණය වෙන්නේ 0.0 මේක වෙනුන බිංදුවක් දැම්මා 0.7 මේකේ බිංදුව ඒ තියෙන්නේ පළමු දශම ස්ථානය නිරූපණය වෙන්නේ 0.0 සමහර මේක බිංදුව විතරක් වෙනවා ඒකමක් නේ ඊළඟට 2.0 බිංදුව තමයි නම් පළමු දශම ස්ථානය මෙතන අපි කියන්නේ 0.0 ඊට පස්සේ මෙතන තියෙන්නේ 145.9 එක 9 පළමු දශම ස්ථානයේ නිරූපණය වෙන්නේ 0.9 නිරූපණය වෙන්නේ 0.9 ඔන්නෝයි විදිහට අපිට ඕනෑම දශම සංඛ්‍යාවක් ගත්තට පස්සේ මුදේ දශම සංඛ්‍යාවේ නිරූපණය වෙන ඉලක්කම මොකක්ද කියලා පැහැදිලිව
කියන්න පුළුවන්. එහෙනම් මොනවද? රයිට්. එහෙනම් දැන් මම පුතාලට අවස්ථාවක් දෙන්නම්. පුතාලගේ තියෙන ගැටළු වලට උත්තර දෙන්න. ඕන ගැටුවක් සර්ගෙන් අහන්න පුළුවන්. සර් මට මෙන්න මෙතන ගැටුවක් තියෙනවා කියලා ඕන ගැටුවක් අහන්න පුළුවන්. පුතාලට කොහි හරි ගැටුවක් තියෙනවා නම් අමාරුතාවක් තියෙනවා නම් දැන් සර්ගෙන් අහන්න පුළුවන්. එහෙනම් මොනවද? රයිට්. අහන්න බලන්න ඕන ගැටුවක්.